කැමති නැද්ද AI තාක්ෂණය හරහා ෂෝට් වීඩියෝ හදලා මේ වගේ මුදලක් උපයන්න? කැමති නැත්තම් මේ වීඩියෝ එක බලන්නේ නෑනේ. දැන් බලන්න මේ YouTube channel එක දිහා. මේ තියෙන AI ෂෝට් ලින්ක් හදපු වීඩියෝ කියලා ඔයාට විශ්වාස කරන්න පුළුවන්ද? බලන්නකෝ චුට්ටක් මේ වීඩියෝ එක දිහා. AI ෂෝට් වෙබ්සයිට් එකට අනුව මේ වගේ වීඩියෝ හදලා මේ YouTube channel එක මාසයකට $60,000ත් අවුරුද්දකට $1 මිලියන 1.3 අතර ගාණක් උපයනවා කියලා ඔයා දන්නවද? ඉතින් ඔයත් කැමති නැද්ද මේ වගේ ගාණක් උපයන්න? ඇයි බැරි? What? එහෙනම් සේරටම කලින් පහල තියෙන subscribe button එක ඔබලා like එකක් දාන්න අමතක කරන්න එහෙම නෑ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම වීඩියෝ එකකින් ඇනිමල් වීඩියෝ එකක් හදන විදිහ කියලා දෙන්නයි යන්නේ. මේ සඳහා ඔයාට ඕන වෙනවා කවුරුත් කැමති සතුන් කීප දෙනෙක්ව. බය වුණා නේද? මේ සඳහා ඔයාට කවුරුත් දන්නා ChatGPT පාවිච්චි කරන්න පුළුවන්. ඔයා දැන් ChatGPT එකට කියන්න සතුන් 30ගේ නම් ටිකක් ලියලා දෙන්න කියලා. ඊට පස්සේ ඔයාට මේ විදිහට නම් ටික ලියලා දෙවි. ඔයා දැන් ඒකෙන් කැමති සතෙක්ගේ නමක් අරගෙන ChatGPT එකට කියන්න වචන 45 50 අතර එසේ එකක් ලියලා දෙන්න කියලා. ඒ කිව්ව ගමන් පට් ගාලා ඔයාට මේ විදිහට එසේ එක ලියලා දෙවි. දැන් ඉවරද? තාම නෑ. දැන් ඔයාට ඕන වෙනව නේද? මේකට ගැලපෙන ප්‍රී වීඩියෝ ටිකකුයි එසේකට ගැලපෙන වොයිස් එකකුයි. ඔයාට වීඩියෝ ගන්න මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මං ඒකෙන් පික්සල් එක තෝරගන්නවා. දැන් ඔයා ChatGPT එකකින් තෝරගත්ත සතාගේ නම දීලා මෙතනින් සර්ච් කරන්නකෝ. ඊට පස්සේ මෙතනින් වීඩියෝස් දීලා ෆිල්ටර් දෙන්නකෝ. ඊට පස්සේ යට තියෙන vertical එක දෙන්න. දැන් ඔයා මේකෙන් ඔයා සර්ච් කරගත්ත වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නකෝ. දැන් ඔයාට තියෙන්නේ වොයිස් එකක් ජෙනරේට් කරගන්න නේද? හොව් පහල ලින්ක් ටික දාලා තියෙනවා. දැන් ඔයා මේකේ ඊමේල් එකකුයි පාස්වර්ඩ් එකකුයි දීලා රෙජිස්ටර් වෙන්නකෝ. දැන් ඔයා මෙතනින් කැමති වොයිස් එකක් දාගන්නකෝ. දැන් ඔයා ChatGPT එකෙන් ගත්ත එසේ එක මෙතනින් කොපි පේස්ට් කරන්නකෝ. වැඩේ හරි. නෑ තාම ඉවර නෑ. දැන් මෙතන යට තියෙන ජෙනරේට් බටන් එක දෙන්නකෝ. දැන් අපේ වොයිස් එක ජෙනරේට් වෙනවා. ඊට පස්සේ අර කෙලවරේ තියෙන එකෙන් ඩවුන්ලෝඩ් කරගන්නකෝ. අපේ වැඩ හරි. දැන් ඕන නේද මේකට වීඩියෝ එක හදාගන්න? ඒකට අපි පාවිච්චි කරන්නේ කවුරුත් දන්න CapCut. ඔයා දැන් මෙතන new project දීලා ඇතුළට යන්නකෝ. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ ටික සිලෙක්ට් කරගන්නකෝ. ඊට පස්සේ යට තියෙන ඔඩියෝ දීලා මෙතනට ඔයා අතන ජෙනරේට් කරගත්ත වොයිස් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ යට තියෙන ටෙක්ස්ට් එකට ගිහිල්ලා ඔඩියෝ කැප්ෂන් දෙන්න. ඊට පස්සේ ඔයා ඔතනින් ස්ටාර්ට් now දෙන්න. දැන් ඔයා මේකට ස්ටයිල් එකක් දාගන්න. යට තියෙන ස්ටයිල් එකට ගිහිල්ලා ඔයාට කැමති ස්ටයිල් එකක් දාගන්න පුළුවන්. දැන් අපිට මේකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් තිබ්බනම් මරු නේද? අපි ඒකට යන YouTube ඔඩියෝ එකට. කොපිරයිට් නැති මියුසික් ගන්න නම් YouTube ඔඩියෝ තමයි ඉතින්. දැන් ඔයා මෙතනට ගිහිල්ලා ඇනිමල් දෙන්න. ඇනිමල් දීලා ඔයා කැමති මියුසික් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. වැඩේ හරි. දැන් ඔයා ආයෙමත් ඔඩියෝ ගිහිල්ලා අර මියුසික් එක මේකට ඇඩ් කරගන්න. Worldwide, they play a crucial role in controlling insect populations. Spiders weave silk webs for catching prey, and some are venomous, using their silk to create egg sacs. They range in size and color, with various species. Nice. කොහොමද නේ? වැඩේ හරි නේද?
දැන් තියෙන්නේ ඔයාට YouTube channel එකක් හදලා එක දිගට මාස 3ක් මේ වගේ වීඩියෝ හදලා අප්ලෝඩ් කරලා බලන්නකෝ. ඔයාටත් අර වගේ මුදලක් උපයන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් පහළ තියෙන subscribe button එක ඔබලා like එකක් දාලා comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.